සුබ දවසක් සියලු දෙනාටම. වැඩේට ලැහැත්තිද? මේ වෙද්දින් ඔයා අයිඩෙන්ටිෆයි කරගත්තද බ්ලොගින් කියන concept එක ඇතුලේ ඔයාට තියෙන earning potential එක. එහෙම නැත්නම් ඔයා බ්ලොග් එකක් start කරොත් ඔයාට යන්න පුළුවන් සීමාව ඔයා මේ වෙද්දින් අයිඩෙන්ටිෆයි කරගෙන ඇති කියලා මම හිතනවා. එයි මම එහෙම හිතන්නේ. එහෙම හිතන්න රීසන් එක තමයි SL online bro. මම 17 වෙනිදා SL online bro channel එකේදී මම කිව්වා බ්ලොගින් කියන concept එකට ඇතුලේ ඔයාට කොච්චරක් දුර යන්න පුළුවන්ද? බ්ලොගින් කියන concept එක ඇතුලේ කොච්චරක් දුර ඔයාට earn කරන්න පුළුවන්ද කියන දේ රිසර්ච් කරලා තියාගන්න. මේ week එක ඇතුලේ අපි බ්ලොගින් කියන concept එක අපි start කරනවා. එහෙම නැත්නම් බ්ලොගින් කියන මේ big step එක. එහෙම නැත්නම් ලොකු step එකක්. එහෙම නැත්නම් lifetime without effort passive income එකක් generate කරන genuine resources එකක් තමයි. එහෙම නැත්නම් genuine source එකක් තමයි බ්ලොගින් කියන්නේ. බ්ලොගින් කියන concept එකට ඒ step එක අපි මේ සතිය ඇතුළේ තියෙනවායි කිව්වා. මම හිතන්නේ ඔයා මේ වෙද්දින් identify කරගෙන ඇති බ්ලොග් එකක් ඇතුළේ ලොකු earning opportunity එකක් තියෙනවා. ඒ වගේම ලොකු earning potential එකක් තියෙනවා. හරි. අදින් පස්සේ අපි බ්ලොගින් කරමු. ඇයි මම එහෙම කිව්වේ? මේ වෙද්දින් launch කරලා තියෙනවා. Blogging for beginner. Start growth and monetize. A to Z. අදින් පස්සේ ඔයාලට බ්ලොග් එකක් ස්ටාර්ට් කරන්න පුළුවන්. බ්ලොගින් කියන concept එක lectures 67කින් ඔයාට පැය 6කට ආසන්න ප්‍රමාණයක් ඇතුලේ ඔයාට A to Z learn කරන්න පුළුවන් වේවි. හරියට කොහොමද බ්ලොග් එකක් කරන්නේ? බ්ලොග් එකක් කරන්න යද්දී process එකක් තියෙනවා. මම හැමදාම කියනවා හැම එකටම තියෙන process එකක්. ඒ process එකේ අපි ගියේ නැත්තම් සමහර විට අපි ෆේල් වෙනවා. බ්ලොගින් කියන concept එකේ තියෙන process එකක්. බ්ලොගින් කියන concept එක අපිට identify කරගන්න ඕන බ්ලොග් එකක් කරනවා නම් හරි niche එක. අපි හරි niche එක identify කරගත්තේ නැත්නම් අපිට බ්ලොග් එකක් ඇතුලේ success වෙන්න බෑ. මෙතනදී අපි කතා කරලා තියෙනවා බ්ලොගින් master course එක ඇතුලේ කොහොමද හරි niche එක identify කරගන්නේ? හරි niche එක තෝරගන්නවා වගේම හරි audience එක තෝරගන්න ඕන. අපි niche එක ඒ වගේම අපේ audience එක. අපේ audience එක තෝරගන්නවා වගේම audience එකට ගැලපෙන විදිහට අපි content create කරගන්න දැනගන්න ඕනේ. එහෙම නැත්නම් අපි article create කරන්න දැනගෙන ඉන්න ඕනේ. මෙතන කතා කරලා තියෙනවා හරියට audience එක හොයාගන්නවා වගේම හරියට කොහොමද මේ audience එකට ගැලපෙන article එක content එක create කරගන්නේ. content එක create කරගන්නවා වගේම ඔයා දැනගෙන ඉඳී යුතුයි blog එකේ article එක create කරනවා නම් ඒ article එක ඔයාගේ audience එකට කොහොමද හරියට අරන් යන්නේ. එහෙම නැත්නම් ඔයාගේ blog එකට ඕනේ traffic එක කොහොමද drive කරන්න කියන දේ ඔයාලා මෙතනදී learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි බ්ලොග් එකක් ඇතුළේ අපේ main purpose එක passive income එකක් generate කරන එක නම් ඔයාලට පුළුවන් වෙයි මෙන්න මේ master course එක ඇතුළේ blogging monetization කියලා සමහර විට ඔයා හිතේ තියාගෙන ඉන්න දේ නෙමෙයි ඇත්තටම monetization කියන්නේ කියන දේ ඔයාලට identify කරගන්න පුළුවන් වෙයි මෙන්න මේ blogging master course එක ඇතුළේ blogging monetization කියන section එක ඇතුළේ ඒ වගේම email marketing advanced email marketing කියන concept එක genuine විදිහට ඔයාලට learn කරන්න පුළුවන් වගේම A to Z legal requirement ඔයාලට identify කරගන්න පුළුවන් වෙයි blog එකක් කරන්න යන process එක ඇතුළේ. අදින් පස්සේ ඔයාට බ්ලොගින් කියන concept එක ඇතුලේ passive income generate කරන genuine source එකක් විදිහට ඔයාට පුළුවන් වේවි. ඔයාගේ බ්ලොග් එක අද start කරන්න. SL online bro හැමදාම කියනවා මගේ process එකක් තියෙනවා. මම ඉස්සෙල්ලම ඔයාට කිව්වේ YouTube කියන passive income එක හදන්න. ඊළඟ passive income source එක තමයි ඔයා මෙතනදී generate කරන්නේ. බ්ලොගින් කියන concept එක ඇතුලේ ඔයා generate කරන්නේ ඔයාගේ ඊළඟ passive income source එක. genuine passive income sources මම මේ වෙද්දින් ඔයාලට දෙකක් හදලා තියෙනවා. හදා ගන්න එක, හදා නොගන්න එක. ඔයා ගත්තේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. new launching එක එහෙම නැත්නම් අද launch කර මෙන්න මේ blogging master course එකේ link එක. ගිහිල්ලා බලන්න මේක ඇතුලේ මම මොනවද කරලා තියෙන්නේ. genuine passive income එක generate කරන්න පුළුවන් source එකක් තමයි blogging කියන්නේ. මේ වෙද්දින් අනිවාර්යෙන් ඒක identify කරගෙන නැති. අදින් පස්සේ බ්ලොග් එක පටන් ගමු. මොකද ඒ ස්ටෙප් එකත් මම ලොකු ස්ටෙප් එකක් බ්ලොගින් කියන ලොකු ස්ටෙප් එකක්. ඒ ස්ටෙප් එක මේ වෙද්දින් තියලා තියෙනවා. මම හිතන්නේ මම මේ ඩිස්ටරින් කිව්වා. WordPress එකම ලර්න් කරලා තියාගන්න මම මේ ඩිස්ටරින් කිව්වා. අයි බ්ලොගින් කියන concept එක ඇතුලේ ඔයා වෙබ්සයිට් ඩෙවලොප් කරන්න දැනගෙන ඉඳී යුතුයි. මොකද වෙබ් ඩෙවලොප්මන්ට් කියන්නේ බ්ලොගින් නෙමෙයි. බ්ලොගින් කියන්නේ වෙනම concept එකක්. බ්ලොගින් කියන්නේ income generate කරන passive income without effort passive income generate කරන source එකක්. හැබැයි මම කිව්වා WordPress දැනගෙන ඉඳී YouTube බ්ලොගින් කරන්න. හරි. ටයිම් එක ඇවිල්ලා තියෙනවා. process එකේ අපි යනවා. පළවෙනි step එක විදිහට මම YouTube එක ඒ වගේම ආදින් පස්සේ දෙවෙනි step එක විදිහට ඔයා බ්ලොග් එකක් start කරන්න ඕනේ. ඒ වගේම selling dropshipping business එක ඒ වගේම online business එකේ foundation එක. ඔයාලට බ්ලොග් එකක් කරද්දී තේරෙවි. හරි. හැමදාම කිව්වා මම foundation එකේ සම්බන්ධයක් හැම එකකටම තියෙනවා.
ෆවුන්ඩේෂන් එක අපි හරියට දාගත යුතුයි. ඔන්ලයින් බිස්නස් එකේ ෆවුන්ඩේෂන් එක සෝෂල් මීඩියා. හැම එකටම සෝෂල් මීඩියා ඉෆෙක්ට් වෙනවා. ඒක තමයි ඇත්ත. සෝෂල් මීඩියා අපි ළඟ තිබිය යුතුමයි ඔන්ලයින් බිස්නස් කියන කන්සෙප්ට් එක ඇතුලේ. ඒ වගේම තමයි ෆ්‍රීලාන්සර් බිස්නස් එක. තමන්ගේ බිස්නස් එක අදින් පස්සේ ඔයාලට ජෙනුවින් විදියට තමන්ගේ බිස්නස් එක සමහර විට ඔයාගේ බ්ලොග් එක ඇතුලේ පර්ෆෝම් කරන්න පුළුවන් වේවි. ඒ වගේම ඒ ස්කිල් මම හැමදාම කියනවා 5 Upwork 5 Upwork කළ අදින් පස්සේ ඔයාලට සමහර විට බ්ලොගින් කියන ස්කිල් එක සේල් කරන්න පුළුවන් වේවි. බ්ලොගින් කියන ස්කිල් එක ඕනේ නම් සේල් කරන්න පුළුවන්. තමන් බ්ලොගින් කියන කන්සෙප්ට් එක හරියට දන්නවා නම් ඔයාලට පුළුවන් වේවි. ඒක මෙන්න මේකටත් යූස් කරන්න. ඒ වගේම තමයි ග්‍රැෆික් ඩිසයිනින්, ඒ වගේම තමයි වීඩියෝ එඩිටින්. මේ මාස්ටර් කෝසස් හැම එකම ඩිස්කවුන්ට් එකක් නම් මේ දවස්වල යනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ හැම මාස්ටර් කෝසස් එකකම ඩිස්කවුන්ට් ලින්ක් එක. ස්පෙෂලි නිව් ස්ටෙප් එක, ලොකු ස්ටෙප් එක, පැසිව් ඉන්කම් එක ජෙනරේට් කරන ජෙනුයින් රිසෝසස් එක ඔයාට අද යූස් කරන්නම වේවි. ඔයාට ලයිෆ් ටයිම් පැසිව් ඉන්කම් එක ජෙනරේට් කරන්න ඕනේ කියලා හිතනවා නම් අවස්ථාවක් තියෙනවා. වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් තුල ලින්ක් එක වගේම බ්ලොගින් මාස්ටර් කෝස් එකේ ලින්ක් එක. මම හිතන්නේ ඔයා මේ වැඩේට බහින්න. මේක ඇතුළේ තියෙන ඔපචුනිටි එක, මේක ඇතුළේ තියෙන earning potential එක මාරම වැඩි. හොයලා බලලා ඉන්න කිව්වේ මම ඒකයි. මේක ඇතුළේ ඕන කෙනෙකුට passive income එකක් without effort passive income එක generate කරන්න පුළුවන් වේවි lifetime. තීරණය වාගතේ opportunity දීලා තියෙනවා, step එක තියලා තියෙනවා. මේ step එක ලොකු step එකක් තියෙන නොතියන එක ඔයාගතේ. අදින් පස්සේ ඔයාට blogging කියන concept එක ඇතුලේ දැනගත යුතු සියලුම දේවල් මාස්ටර් කෝස් එක ඇතුලේ මම කතා කරලා ඉවරයි. අදින් පස්සේ ස්ටාර්ට් කරන්න පුළුවන් වාගේ දෙවෙනි passive income source එක blogging.